ආදරණීය දුවේ පුතේ ඔයාලා හැමෝම අදත් අපේ මේ Let's Learn English YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් දුවේ පුතේ අද අපි කරන්න යන්නේ අපේ lesson series එකේ 13th lesson එක. ඒ කියන්නේ 13 වෙනි පාඩම. ඉතින් දුවේ පුතේ අද බලමු අපේ lesson එකේ lesson topic එක මොකක්ද කියලා. අද අපි කරන්න යන්නේ phrasal verbs and special phrases ගැන. ඒ කියන්නේ මොකක්ද කියලා අපි බලමු. phrase එකක් කියන්නේ පුතේ ඔයාලා දන්නා වාක්‍ය ඛණ්ඩයක්. එහෙම නැත්නම් වාක්‍ය කෑල්ලක් නේද? එතකොට ඉංග්‍රීසි භාෂාවේ තනි වචනයක් විදිහට තියෙන verbs එහෙම නැත්නම් තනි වචනයක් විදිහට තියෙන ක්‍රියාපද වගේම වාක්‍ය ඛණ්ඩයක් විදිහට තියෙන ක්‍රියාපදත් අපිට හමු වෙනවා. අන්න ඒවට කියනවා අපි phrasal verbs. ඒ කියන්නේ වාක්‍ය ඛණ්ඩයක් ලෙස පවතින ක්‍රියාපද. ඒ වගේම අපිට හමු වෙනවා පුතේ special phrases. ඒ කියන්නේ විශේෂ වාක්‍ය ඛණ්ඩ. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඇතැම් වචන සමග සෑදුණු විශේෂ වාක්‍ය ඛණ්ඩත් අපිට හමු වෙනවා. ඉතින් අද දවසේ අපි ඉගෙන ගන්න යන්නේ මේ phrasal verbs and special phrases ගැන. තේරුණා නේද පුතේ? එහෙනම් අපි පාඩමට යමු. ඉතින් පුතේ දැන් අපි ඉන්නේ අපේ lesson series එකේ part 2. එහෙම නැත්නම් දෙවනි කොටසේ. ඉතින් පුතේ අපි part 1 යටතේ 1 සිට 10 දක්වා lessons ඇතුළත් කරලා තියෙනවා, ආවරණය කරලා තියෙනවා. ඉන් පසු අපි ආරම්භ කරා part 2 අපේ lesson series එකේ නේද? ඒකට අයිති වෙනවා පුතේ 11 සිට 18 දක්වා වන lessons 8ක ප්‍රමාණයක්. එහිදී අපි අද කරන්න යන්නේ part 2 එක යටතේ අපිට ලැබෙන 3 වෙනි පාඩම. එහෙම නැත්නම් lesson series එක ගත්තොත් අපේ 13th lesson එක 13 වෙනි පාඩම. ඉතින් පුතේ අද අපි ඉගෙන ගනිමු මේ phrasal verbs and special phrases ගැන. ඉතින් පුතේ මේ phrasal verbs සහ special phrases ඉංග්‍රීසි භාෂාවේ අපිට ඉතා විශාල ප්‍රමාණයක් හමු වෙනවා. ඉතින් අපි dictionary එක පාවිච්චි කරද්දී එහෙම නැත්නම් ශබ්දකෝෂය පරිහරණය කරද්දී අපිට මේ phrasal verbs සහ special phrases විශාල ප්‍රමාණයක් අපිට හමු වෙනවා. ඉතින් අපි කිසියම් වචනයක තේරුම ඉගෙන ගනිද්දී ඒ යටතේ අපිට ලැබෙනවා නම් මේ phrasal verb එකක් හරි special phrase එකක් හරි ඒ වගේ තේරුමත් ඉගෙන ගන්නවා නම් අපේ ඉංග්‍රීසි දැනුමට ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. නේද පුතේ? අපි එහෙනම් අද මුලින්ම ඉගෙන ගනිමු මේ special phrases ගැන. එතෙන්දී පුතේ මේ special phrases වලට උදාහරණ කීපයක් සහ ඒ වගේ තේරුම අපි අරගෙන තියෙනවා. අපි ඒවා බලමු. පළවෙනියෙන්ම තියෙනවා අපිට in search of කියලා. in search of කියන phrase එකේ තේරුම තමයි සොයාගෙන කියන එක. ඊළඟට තව අපි සුලභව භාවිතා කරන phrase එකක් තමයි in front of. එතකොට front කියන වචනයෙන් හැදිලා තියෙන special phrase එකක් නේද? in front of. ඒ කියන්නේ ඉදිරි පිට කියන එක. තවත් ඒ වගේ අදහසක් තියෙන එකක් තමයි in presence of. ඒ කියන්නේ ඉදිරි පිට කියන එක. ඊළඟ special phrase එක බලන්න පුතේ according to. ඒ කියන්නේ අනුව කියන එක. ඊළඟට in order to. in order to කියන්නේ අනුව කියන එක. ඊළඟට by means of. ඒ කියන්නේ අදහසින් එහෙම නැත්නම් පරමාර්ථයෙන් කියන අදහස. ඊළඟට පුතේ as soon as. ඒ කියන්නේ ඉක්මනින් කියන අදහස. as quick as ඉක්මනින් එකත්. ඊළඟට as well as. ඒ කියන්නේ හොඳින් කියන එක. ඊට පස්සේ අපිට තවත් special phrase එකක් අපි ගමු on the way. on the way කියන්නේ අතරමඟ කියන එක. නේද? අපි මෙහෙම කිව්වොත් on my way to the class. ඒ කියන්නේ මම පන්තියට එන අතරමඟ කියන එක. නේද?
ඊළඟට on your way to the office. ඒ කියන්නේ ඔයා ඔෆිස් එකට එන අතරමඟ කියන ආකාරය. ඒ වගේම තවත් ස්පෙෂල් verb එකක් බලමු පුතේ in this way. ඒ කියන්නේ මේ විදියට කියන එක. ඊළඟට තව ස්පෙෂල් ෆ්‍රේස් එකක් in a suitable way. ඒ කියන්නේ සුදුසු ආකාරයකට කියන එක. එතකොට තේරෙනවද පුතේ? එතකොට මේ අපි ඉගෙන ගත්තේ ඉංග්‍රීසි භාෂාවේ භාවිතා කරන ස්පෙෂල් ෆ්‍රේසස් කිහිපයක්. එහෙම නැත්නම් විශේෂ වාක්‍ය ඛණ්ඩ කිහිපයක්. එතකොට පුතේ මේ අපි ඉගෙන ගත්ත උදාහරණ වලින් කිහිපයක් අරගෙන අපි බලමු මේවා කොහොමද sentences වල යෙදෙන්නේ. එහෙම නැත්නම් ඒවා යොදාගෙන කොහොමද වාක්‍ය හදන්නේ කියලා. examples අපි උදාහරණ බලමු. මෙහෙම කියනවා. Please come as soon as you can. ඒ කියන්නේ මොකද්ද? Please come කරුණා කරලා එන්න as soon as you can. ඒ කියන්නේ ඔබට පුළුවන් තරම් ඉක්මනින්. You can කියන්නේ ඔබට පුළුවන් නේද? As soon as you can. ඔබට පුළුවන් තරම් ඉක්මනින් කියන අදහස. ඊළඟට please write කරුණා කරලා ලියන්න as well as you can. ඔබට පුළුවන් තරම් හොඳින් කියන එක. ඊළඟට please speak කරුණා කරලා කතා කරන්න as loud as you can. ඔබට පුළුවන් තරම් ශබ්ද නගා කතා කරන්න කියන එක. ඊළඟට තවත් උදාහරණයක් අරන් බලමු පුතේ. He comes ඔහු එනවා as quick as he can. ඔහුට පුළුවන් තරම් ඉක්මනින් ඔහු එනවා නේද? එතකොට අපිට මේ වාක්‍යය නම් past tense එකට හරවන්නත් පුළුවන්. He comes කියන එක කොහොමද? He came නේද? He came as quick as can කියන එකේ past tense එක could. එහෙනම් කොහොමද කියන්නේ? He came as quick as he could. ඒ කියන්නේ ඔහු ආවා ඔහුට පුළුවන් තරම් ඉක්මනින්. තේරුණා නේද පුතේ? ඊළඟට තවත් උදාහරණයක් ගමු බලන්න. I write as well as I can. I write කියන්නේ මම ලියනවා as well as හොඳින්. I can මට පුළුවන් කියන එක. එතකොට ඒක එකටම තේරුම ගත්තාම කොහොමද? I write as well as I can. මම ලියනවා මට පුළුවන් තරම් හොඳින් කියන එක. ඊළඟට ඒ sentence එක past tense එකට හරවන්න බලන්න. I write කිව්වත් I wrote නේද? I wrote as well as I could. ඒ කියන්නේ මම ලිව්වා මට පුළුවන් තරම් හොඳින්. තේරුණා නේද පුතේ? එතකොට මේ අපි ඉගෙන ගත්තේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන ස්පෙෂල් ෆ්‍රේසස් කිහිපයක්. එහෙනම් අපි ඊළඟට පුතේ ඉගෙන ගනිමු phrasal verbs ගැන. ඊළඟට පුතේ අපි අරන් බලමු phrasal verbs ගැන. ඒ කියන්නේ වාක්‍ය ඛණ්ඩ ලෙස ඇති ක්‍රියාපද. ඒකට පුතේ ඉංග්‍රීසි භාෂාවේ මේ phrasal verbs උත් අපිට විශාල ප්‍රමාණයක් හමු වෙනවා. ඉතින් අපි උදාහරණ කිහිපයක් අරගෙන බලමු. පළවෙනි උදාහරණය තමයි give up. give up කියන්නේ phrasal verb එකක්. ඒකේ තේරුම තමයි අත්හරිනවා. නේද? එතකොට පුතේ මේ give up කියන phrasal verb එක අපිට present tense, past tense සහ future tense කියන කාල තුනටම හරවන්නත් පුළුවන්. උදාහරණ බලමු අපි give up කිව්වහම present tense නේද? අත්හරිනවා. ඊළඟට ඒක past tense එකට හැරෙවුවොත් gave up. ඒ කියන්නේ අත්හැරියා. ඊළඟට future tense එකට හරවමු බලන්න will give up. ඒ කියන්නේ අත්හරිවි කියන අදහස. තේරුණා නේද පුතේ? එතකොට ඒ ආකාරයෙන් අපිට phrasal verbs භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව අපිට හම් වෙන phrasal verbs තවත් කිහිපයක් අරගෙන බලමු. ඊළඟ එක තමයි come across. come across කියන්නේ හමු වෙනවා කියන අදහස. ඊළඟට hand over. hand over කියන්නේ බාර දෙනවා. turn up. turn up කියන්නේ phrasal verb එකක්. සොයා ගන්නවා, එලිදරව් වෙනවා කියන අදහස. ඊළඟට take down. take down කියන්නේ ලියා ගන්නවා. put up. put up කියන්නේ
කිසියම් දෙයක් තනනවා, හදනවා, ඉදි කරනවා කියන අදහස. තේරුණා නේද පුතේ? හරි. ඊට පස්සේ අපි තවත් උදාහරණයක් අරගෙන බලමු පුතේ මේ phrasal verbs කොහොමද යෙදෙන්නේ කියලා. අපි get කියන පදේ අරන් බලමු. get කියන පදය යටතේ අපිට හමු වෙන phrasal verbs කිහිපයක් මොනවාද කියලා. පළවෙනි එක තමයි පුතේ get කියන පදයෙන් හැදිලා තියෙනවා get up කියන phrasal verb එක. ඒ කියන්නේ නැගිටිනවා කියන එක. නේද? get up කියන්නේ නැගිටිනවා. එතකොට අපි කොහොමද ඒක sentence එකක යොදාගමු බලන්න. please get up. ඒ කියන්නේ කරුණා කරලා නැගිටින්න කියලා. නේද? එහෙම නැත්නම් don't get up. නැගිටින්න එපා කියලා කියන්න පුළුවන්. ඊළඟට get down. get down කියන්නේ බහිනවා. අපිට කියන්න පුළුවන් don't get down කියලා. නේද? බහින්න එපා. තවත් එකක් get පදයෙන් එතන phrasal verb එක තමයි get upset. ඒ කියන්නේ කලබල වෙනවා කියන එක. නේද? ඉතින් අපිට කියන්න පුළුවන් don't get upset. කලබල වෙන්න එපා කියලා කියන්න පුළුවන් නේද? එහෙම නැත්නම් මෙහෙම කිව්වොත් she got upset. එතකොට past tense එක නේද? ඇය කලබලයටපත් වුණා කියලා කියන එක. කලබල වුණා කියන එක. ඊළඟට get angry. ඒ කියන්නේ තරහ වෙනවා, කෝප වෙනවා කියන එක. එතකොට he got angry කියන්නේ ඔහු කෝප වුණා කියන එක. නේද? ඊළඟට don't get angry. කලබල වෙන්න එපා. තරහ වෙන්න එපා. කෝප වෙන්න එපා කියන එක තමයි don't get angry කියන එකේ තේරුම. ඒකට තේරුණා නේද පුතේ? ඒ අපි ඉගෙන ගත්තේ ඉංග්‍රීසි භාෂාවේ හමු වෙන phrasal verbs කිහිපයකට උදාහරණ. එහෙනම් පුතේ ඔයාලට ඒ ටිකත් හොඳින් තේරෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් පුතේ ඒක තමයි අපේ 13th lesson එක. ඒක තමයි ඒ කියන්නේ phrasal verbs and special phrases කියන පාඩම. ඉතින් පුතේ අදත් පාඩම අවසානයේ වෙනදා වගේ vocabulary list එකක් දීලා තියෙනවා. ඉතින් අපි බලමු අද මොනවාද තියෙන අලුත් වචන කියලා. පළවෙනි එක තමයි පුතේ vote of thanks. vote of thanks කියන්නේ ස්තුති කතාව කියන එක. ඊළඟට tug of war. tug of war කියන්නේ කඹ ඇදීම. නේද? ඊළඟට emphasis. emphasis කියන්නේ අවධාරණය කරනවා, අවධාරණය කියන එක. ඊළඟට welcome speech. welcome speech කියන්නේ පිළිගැනීමේ කතාව. ඊළඟට net profit. net profit කියන්නේ ශුද්ධ ලාභය. gross profit. gross profit කියන්නේ දල ලාභය. ඊළඟට target. target කියන්නේ ඉලක්කය කියන එක. නේද? ඊළඟට filling station. ඒ කියන්නේ පිරවුම් හල කියන එක. ඊළඟට concept. concept කියන සංකල්පය කියන එකට. ඊළඟට monument. monument කියන්නේ ස්මාරකය. එහෙනම් ඒ ටික තමයි පුතේ අද ඔයාලට ලැබෙන vocabulary list එක. ඉතින් මේවත් වෙනදා වගේම ඔයාලට ඔයාලගේ vocabulary book එකේ ලියාගෙන පාඩම් කරන්න පුළුවන්. එහෙනම් පුතේ අද දවසේත් මම හිතනවා අද පාඩමත් ඔයාලට හොඳින් තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි නැවතත් අපේ ඊළඟ lesson එකෙන් හමු වෙමු. එහෙනම් ඔයාලට ගොඩාක් ස්තුතියි. සුබ දවසක්.